හතරක එකකට සඳහන් වෙන හතරක් ප්‍රථමයක කෙලින්ම සඳහන් වෙන්නේ බද්ධයක ලක්ෂණ, ඊට පස්සේ ආනන්ද බද්ධයක ලක්ෂණ, ඊට පස්සේ මහා කච්චායන බද්ධයක ලක්ෂණ, ඊට පස්සේ තවත් නමක් ඇතුළත් කළා ලෝම සතංගික බද්ධයක ලක්ෂණ. ඒ අවස්ථා හතරකින් තමයි සූත්‍රයේ දිග හැරෙන්නේ. නමුත් මේ අවස්ථා හතරම තියෙන සම්පූර්ණයෙන්ම එකම කරුණ. අපි බලමු පළවෙනි අවස්ථාව බුදුරජාණන් වහන්සේ පැවැත්වන ජේතවනාරාමයේ වැඩවසන කාලේ බුදුරජාණන් වහන්සේ දේශනා කළා තියෙනවා බද්ධේක සූත්‍රය. ඒක අනුව ඒක සාරාංශ තමයි මේ කිසියම් සුද්ධලේ අනුලක්ෂ ඒ වගේම වීර්යය ඇතුව දිවාරා මරණය අපි ළඟ එනවා කියලා හිත තියාගෙන පංචස්කන්ධය අතීත පංචස්කන්ධය අනාගත පංචස්කන්ධය ගැන පතන්නේ නැතුව විදර්ශනා යෝග ජීවත් වෙන කෙනෙකුට තමයි කියන්නේ බද්ධේක රත්සය. සමහර අවස්ථාවලදී මේ වචනේ උදලා තියෙනවා එහෙම ජීවත් වෙන අවස්ථාවකට කියලා කියනවා පුද්ගලයෙකුට කියලා කියනවා. සෙවිත කියලා සමාතන් වදී කියන්නේ සෙවණක් වශයෙන්. ඒ කියන්නේ මෙහෙම ජීවත් වෙන අය කියලා සඳහන් කරලා තියෙනවා මෙහෙම ජීවත් වෙන අවස්ථාවකට ඒ වචනේ යොදනවා. කොහොම හරි මේකේ තේරුම තමයි පින්නතුනි පංචස්කන්ධය කියන්නේ මේ පින්නතුන ගන්නවා. පංචස්කන්ධය කියන්නේ රූප, වේදනා, සංඥා, සංකාර, විඥාන ස්කන්ධ පහ. මෙතෙන්දි කියනවා නිතරම අතීත පංචස්කන්ධය අනුගමනය කරන්න කවදාවත් බද්ධයක රැස් වෙන්නේ නැහැ. ඒ වගේම අනාගත පංචස්කන්ධය ප්‍රාර්ථනා කරන්නේ ඒකට වැටෙන්නේ නැහැ. වීර්ය නැති කෙනෙක් දෙකට වැටෙන්නේ නැහැ. ඒ දිනදා අත්දැන ප්‍රශ්න විදර්ශනානුකූලව බලලා වීර්යයෙන් යුතුව අතීත පංචස්කන්ධයේ ගැන සම්බන්ධයක් නැතුව අනාගත ප්‍රාර්ථනාවක් නැතුව ජීවිතේ තමයි එහෙම සඳහන් කරලා තියෙන්නේ. එතකොට අපි බලන්න ඕනේ ඉන්නතුනේ පංචස්කන්ධය. දැන් පංචස්කන්ධයේ කියවම රූප, වේදනා, සංඥා, සංකාර, විඥාන. මේ අපි උද්දලේ බාහිර ලෝකයේ සම්බන්ධයෙන් සම්පූර්ණ බාහිර ලෝකේ සහ අප සම්බන්ධ විස්තර ලබා ගන්නේ ඉන්ද්‍රියන් 6. ඉන්ද්‍රියන් 6 ලබා ගන්නේ පංචස්කන්ධේ ක්‍රියාත්මක කිරීම. මෙන්න මේ දෙක හොඳට වටහා ගන්න ඕනේ. කොහොමද? පංචස්කන්ධේ ක්‍රියාත්මක කිරීමෙන් ඉන්ද්‍රිය 6න් අපි තොරතුරු ලබා ගන්න තමයි අපි ජීවත් වෙන්නේ මේ ලෝක ගැන අවබෝධ කරගන්න. තවත් උදාහරණයක් වශයෙන් ගමු ඇහැ. එහෙනම් අපි තොරතුරු ගන්නවා. ඇහැට රූපයක් ඇතනවා. ඒ තොරතුර වේදනා ස්කන්ධය අපි පංචස්කන්ධයේ වේදනා ස්කන්ධයේ යොදනවා. වේදනා ස්කන්ධයේ විඳ එක්ක සංඥා ස්කන්ධයේ තේරුම් ගන්නවා. අඳුර ගන්නවා. අඳුරගෙන සංස්කාර කියන කොටසේදී මේක කර්මයක් බවට පත් කරගන්නවා. ඒ කියන්නේ විපාක දෙන කර්මයක් බවට පත් කරගෙන එහෙම නැත්නම් සංස්කාරයක් බවට පත් කරගන්නවා. ඊට පස්සේ විඥානයට පත් කරනවා. ඒකයි ක්‍රියාකාරීත්වය. වේදනාවෙන් අපිට විඳයක් දැනෙනවා. දුක හොසත ඒක හඳුනා ගන්නවා සංඥාවේ. ඒ හඳුනා ගැනීම මත සංස්කාර ඇති කර ගන්නවා. සංස්කාරෝනි විඥානයට tempත්. මේ ක්‍රියාවලියට තොරතුරු සපයන්නේ ඉන්ද්‍රියන් 6. එතකොට අපිට ඇහෙන රූපයක්
එහෙම රූපයක් අපිට විඳින්නේ කරන්න ලබා දුන්නම ඒකේ අර කියන ක්‍රියාකාරීත්වය ඊළඟට සංඥා සංකාර රැස් වෙනවා. එතකොට ඒක ඉවරුණාට පස්සේ තියෙනුනේ ඒක අතීත සංස්කාරයක් බවට පත් වෙනවා. දැන් මේ මොහොතේ මේක ඉන්නේ ඊට පස්සේ ඒක තැන්පත් වෙනවා අපේ මතකයේ. දැන් මෙහෙම චක්කු ඇස සම්බන්ධයෙන් සෝත සම්බන්ධයෙන් ඒ වගේම ග්‍රහණ නාසය සම්බන්ධයෙන් දිව සම්බන්ධයෙන් කය සම්බන්ධයෙන් වෙන ස්පර්ශ සියලුම දේවල් තැන්පත් වෙනවා. ඒ තැන්පත් වෙච්ච ටික අපි නැවත සිහි කරලා අතීතයේ නැවත සිහි කරනවා. ඒකට ආශා ඇති කර ගන්නවා, අභිනන්දනය ඇති කර ගන්නවා, නන්දි රාග ඇති කර ගන්නවා. ඒ සූත්‍රය කියන්නේ ඒක. එතකොට සතර නැවෙනවා. සතර ක්‍රියාත්මක වෙනවා. බද්ධේ කරත්න කියන ඒ විදිහට පිළිපදින අය ඒක අනිත් පැත්ත ගන්නෙ. අතීත පංචස්කන්ධේ සම්පූර්ණයෙන්ම රූප දානවා. පංචස්කන්ධික අතීතයේ ඒ රූප වේදනා සංඥා සංකාර විඥාන ක්‍රියාකාරීත්වයේ උඩ යම්පත් වෙච්ච රූප ශබ්ද ගන්ධ රස අරව තේරම අවතක් කරනවා. ඒව නැවත සිහි කරන්නේ නැහැ. ඒව ප්‍රාර්ථනා කරන්නේ නැහැ. අනාගතයේදී ප්‍රාර්ථනා කරන්නේ නැහැ. අපිට වෙච්ච එක නැවත මතකවලා ඒක දිහා ආසාවෙන් රාගයෙන් බලන්නේ නැහැ. ඒ වෙනුවට ඔහු කරන්නේ හැම මොහොතකම මරණය කොයි මොහොතේ හරි එන්න පුළුවන් කියලා අවශ්‍ය වීරිය යොදලා අන්තරස්ස ක්‍රියා කරනවා. එහෙම ක්‍රියා කරන බුද්ධයා තමයි මේ විදිහට ආමන්ත්‍රණය කරලා දෙන සූත්‍රය. එතකොට දැන් මේක සමහර අවස්ථා කියනවා ideal solitude උදකලාභය. අපි ඒක ගැන අපස්ස කතා කරමු. නොයෙකුත් නම් වලින් මේ தත්ත්වය හඳුන්වලා තියෙනවා. එතකොට පළමුවෙන්ම බුදුරජාණන් වහන්සේ කෙලින්ම උන්වහන්සේ ඉදිරියට ඇවිල්ලා මේ උත්තර වික්ෂුන්ට කියනවා. එතෙන්දි කියනවා රූපය අතීත රූපය ආත්මය කොට නොසලකයි. අතීත ශබ්දය අතීත ශබ්දය නැත්නම් අතීත රසය එහෙම නැත්නම් අතීත ස්පර්ශය අතීත විඥානයේ ආත්ම කියලා සලකන්නේ නැහැ. බද්ධේ විදිහට ජීවත් වෙනවා. ඒ කියන්නේ ආත්මවාදයක් වශයෙන් ගන්නෙ නැහැ. අතීතයේදී දැකපු රූපය, අතීතයේදී අහපු ශබ්දය, අතීතයේ ලැබුණු විඳිනය, අතීතයේදී ඇතිවෙච්ච විඥානය. ඒකත් කියන පංචස්කන්ධය තර තණ්හා ඇති කරගන්නේ පහුගිය ඡන්දස්කන්ධ. පහුගිය පංචස්කන්ධය. දැන් අපේ ජීවිතේ සම්පූර්ණයෙන් පින්වතුනි කෙලස් කියලා අපි කියන්නේ පංචස්කන්ධයේ ක්‍රියාත්මක වෙලා මේ හය මගින් ගන්න තොරතුරු සංස්කාර බවට පත් වෙලා කරන ජීවිතේ. ඒක ඉස්සපස්සේ අපේ තැන්පත් වෙනවා. ඒ තැන්පත් වෙච්ච එක නැවත ඒ ගුණ තමයි අපි අනිත්‍යව තේරුම් ගන්න. එතකොට මේ තැන්පත් පංචස්කන්ධයේ කිසිම විදියකින් ආසාවකින් බැඳීමකින් රාගයකින් ගන්නෙ නැහැ මේ වගේ බුද්ධලු. ඒ වෙනුවට ඒ පංචස්කන්ධයෙන් විස්තරක් වෙලා තිනවා විදර්ශනානුකූලව. ඒ වගේම ප්‍රාර්ථනා කරන්නේ නැහැ ඒ වගේ රූපයක්, ඒ වගේ ශබ්දයක්, ඒ වගේ විඳිනයක්, ඒ වගේ ස්පර්ශයක් නැවත ලැබෙන්න කියලා ප්‍රාර්ථනා කරන්නේ නැහැ. එහෙම තමයි බුදුරජාණන් වහන්සේ පළවෙනි නැවතට බුදුරජාණන් වහන්සේ ඒ ජේතවනාරාම වැඩි වාසය කරන අවස්ථාවකදී වරක් ආනන්දහාමුදුරුවෝ උපෝසත ශාලාවේ ඉන්න බව දැනගෙන උපෝසත ශාලාවේ භික්ෂුන්ට දැනුවත් කිරීම, උපදෙස් දීම, ධම්ම දේශනා කිරීම කවුරුද කරනවාද කියලා විමසලා තියෙනවා. ඒ විමසන අවස්ථාවේදී භික්ෂුන් උත්තරීලා කියනවා ආනන්ද ස්වාමීන් වහන්සේ අවශ්‍ය දේවල් කරනවා කියලා. ඒ අවස්ථාවේදී ආනන්ද ස්වාමීන් වහන්සේ ගෙනල්ලා බුදුජානක මහත් ප්‍රශ්න කළාම ආනන්ද හාමුදුරුවෝ මේ පිටුම කියනවා. කියන්නේ මම බද්ධක රත්ය සම්බන්ධයෙන් සම්පූර්ණ න්‍යාය දැනුවත් කරනවා භික්ෂුන් කියලා. එතෙන්දී බුදුරජාණන් වහන්සේ
සම්පූර්ණයෙන් මේ ටිකම තමයි කියන්නේ. ඒ කියන්නේ අර ඉස්සෙල්ලා කිව්ව ටික සම්පූර්ණයෙන් කියන ඒ විදිහට දැනුවත් කරන්න බද්දේක රත්න ඒ විදිහට ජීවත් වෙන්න කියලා. ඊට පසුව අපිට නැවත මේ මජ්ක්‍ධිම නිකායේ මහා කච්චායන බද්දේක රත්න කියන කොටස අමතය. එතෙන්දී සිදුවන සිදුවීම මේ කියන මම සිදුවීම මේක කියන්නේ මෙතෙන්දී සිදුවන සිදුවීම රජගහනුවර වල තපෝදාරාමේ භාග්‍යවතුන් වහන්සේ මේ දවස්වල වැඩ ඉස්සයි. ඒ අවස්ථාවේදී සමිද්දී කියලා වික්ෂුවකට දිව්‍ය පුත්‍රයෙක් කැවිලා වේ. දිව්‍ය පුත්‍රයෙක් කියන්නේ සදාන් ගන්න දෙවඟනක් කියලා. මේ දෙවඟන ඇවිල්ලා ප්‍රශ්න කරලා තියෙනවා මේ බද්දේක රත්ත උපදේශ උද්දේශ බද්දේක රත්ත ගැන විස්තර ඒව රක්ෂා කරනවාද Taman දරනවාද කියලා. ඒ අවස්ථාවේදී මේ සමිද්ද ස්වාමීන් වහන්සේ කිව්වා නෑ මම දරන්නේ නෑ ඒක. ඒක අනුගමනය කරන්නේ නැහැ කියලා. එතුමා ඊට පස්සේ ඒ දෙවියෝ කියලා නෑ මේක අවශ්‍ය දෙයක් මේක ඒ නිසා ඉගෙන ගන්න මේක දියුණු කරන්න මේ බද්දේක රත්ත කියන උපදෙස් දියුණු කරන්න කියලා අතුරු ගන්නවා. ඒ අතුරු ගන්න වුණාම මේක දින බුදුරජාණන් වහන්සේට කියනවාම සමිත තේරුණා. මගෙන් ඇවිල්ලා දිව්‍ය පුත්‍රයෙක් මෙහෙම ඇහුවා මම කිව්වා මේ බද්දේක රත්ත කියන ඒ උද්දේශ ඒ විභාග මම දරන්නේ නැහැ මම ඒව කරන්නේ නැහැ ඒ නිසා මම දන්නේ නැහැ. ඒ අවස්ථාවේ මට මේ දිව්‍ය පුත්‍රයෙක් මේක කළ යුතු දෙයක්. ඒවා කිව්වා ඒ නිසා මට කරුණාකරන මේ බද්දේක රත්ත ගැන මේ විස්තර උපදේශ මට කියා දෙන්න කියලා බුදුරජාණන් වහන්සේගෙන් විමසනවා. ඒ අවස්ථාවේ බුදුරජාණන් වහන්සේ ඉතාම කෙටි අර ඔය ඉස්සෙල්ලා අපි ඉස්සරහට සූත්‍රයේ තේරෙන්නේ නැති විදිහකට කියලා නැගිටලා යනවා. මේ අවස්ථාවේදී නැවතත් මේ වික්ෂුව මහා කච්චායන ස්වාමීන් වහන්සේ වගට ප්‍රසිද්ධලා හිටිය බුදුරජාණන් වහන්සේ කියන දේවල් සරල භාෂාවෙන් කියන ලක්ෂ්‍යය. ඒ නිසා උන්වහන්සේගෙන් අහනවා මේ සිව්වදේ විස්තර කරලා. උන්වහන්සේගෙන් කිව්ව දේ අහනවා නැවතත් මේ කච්චායන ස්වාමීන් වහන්සේ. ඒ අවස්ථාවේදී කච්චායන ස්වාමීන් වහන්සේ කියන්නේ මේකමයි අතීත වූ ආයතන ධර්ම අනුගමනය නොකරන්න. අතීත වූ ආයතන ධර්ම කිව්වොත් මේ අර සලආයතන. අතීතයෙන් ගත්ත සලආයතනෙන් ගත්ත රූප, ශබ්ද, ගන්ධ, රස ඒවා අපේ පංචස්කන්ධේ ක්‍රියාත්මක කර තැන්පත් වෙච්ච ඒවා. ඒවා අනුගමනය නොකරන්න. ඒවා ප්‍රාර්ථනා නොකරන කෙනා එහෙම නැත්නම් ඒවා සම්බන්ධයෙන් රාගයක් ආසාවක් හිතේ තියාගන්නේ නැති කෙනා ඒක අභිනන්දනය නොකරන කෙනා. ඒ අය මේ බද්දේක රත්න කියන පිළිවෙත අනුගමනය කරනවා. මේක තමයි බුදුරජාණන් වහන්සේ කිව්වේ කියලා නැවතත් විස්තර කරනවා. ඒක පැහැදිලි කරනවා මෙහෙම දැන්. අතීතයේ අපි රූපයක් දැක්කම මේ අතීතයේ දැකපු රූපය අපේ හිතේ තැම්පත් වෙලා තිබිලා අපි ඒක අභිනන්දනය මේ වගේ තමයි දාලා තියෙන්නේ. ඒක ගැන අපි රාගය ඇති කරන මේ කොච්චර හොඳද නැවතත් පේනවා කියන්නේ. ඒ වගේම අතීතයේ ඇහිච්ච ශබ්දයක් ඒ වගේම අතීතයේ දැනගත්ත රසයක් විඳින එක රසයක් අතීතයේ ලැබපු ස්පර්ශය කල්පනාවක් නැවතත් මතකයට අරන් ඒක අනුගමනය කරනවා මේක තවතවත් අභිනන්දනය කරනවා කියන්නේ නැවතත් බලාපොරොත්තු වෙනවා. ඒ වගේම ඒක නැවතත් එන්න කියලා අනාගතෙත් ප්‍රාර්ථනා කරනවා. ඒ කියන්නේ අතීත කියන ටික නැවත ස්වර්ණය කරනවා අනාගතේ නැවත ඒක ලැබේ වගේ. මෙහෙම තමයි භවය හැදෙන්නේ. දැන් මේ පින්වතුන් දන්න හොඳටම සාමාන්‍ය පුද්ගලයෙක්ගේ භවය සකස් වෙන්නේ කොහොමද? ඒක තමයි මේ කියන්නේ.
සාමාන්‍ය පුද්ගලයෙක්ගේ භවය සකස් වෙන්නේ කොහොමද කියන්නේ? සාමාන්‍ය පුද්ගලයෙක්ගේ භව මම මේක කියන්න මේක කියලා ඉවරලා. දැන් මේ අවස්ථාව හතර කියලාද දැන් එතකොට මහා සත්‍යයන් ස්වාමීන් වහන්සේ කිව්වා අර විද්‍යා මාතේ කිව්ව ඉස්සෙල්ට අවුස්සාරලෝ. මේ හැම එකකින්ම කියන්නේ එකක්. මේ හැම එකකින්ම කියන්නේ පංචස්කන්ධයෙන් මගින් අපි ඉන්ද්‍රියන් හයෙන් ගන්නු පංචස්කන්ධයම විස්තර බවට පත් කරලා ඊට පස්සේ උපත් එක අතීතයේ තමයි ඒ අතීතයේ අනුගමනය කිරීම. පංචස්කන්ධය අනුගමනය කිරීම කියලා කියන්නේ. ඒකයි මේ පංචස්කන්ධයම ආයි ප්‍රාර්ථනා කරන අනාගතය. එතකොට මේ පුද්ගලයා කොයි වෙලාවක වර්තමානයේ නෙවෙයි ජීවත් වෙන්නේ. මොකද මේක මතක තියාගන්න. අර අතීතයේ ජීවත් වෙනවා අනාගතේ ප්‍රාර්ථනා කරනවා ඒ වින්දනය කරපු ටික. ඒක තමයි දැන් අවස්ථා තුනක් මම කිව්වා. ඒ දිගට අවස්ථාව වෙනවා ලෝම සකන්ධය බද්ධේ කරන්නේ කියලා. ඒකේ මේ වෙනස තියෙන්නේ අර මේ ලෝම සකන්ධයේ තවත් ස්වාමීන් වහන්සේ. ඒ ස්වාමීන් වහන්සේ මේ භාග්‍යවතුන් වහන්සේ දේශනාදාමී ඉන්න අවස්ථාවේදී ඒ ස්වාමීන් වහන්සේට මේ වගේම චන්දන කියලා දිව්‍ය පුත්‍රයෙක් ඇවිල්ලා අහලා තියෙනවා මේ උපදේශ මේ විදියට ඔයගොල්ලෝ පිළිවෙත් රකින්නවාද කියලා. ඒකට කියලා තියෙන උද්දේශ විභාග කියලා. ඒ කියන්නේ බද්ධයක රත්න පිළිබඳව ඒ ප්‍රතිපත්ති අනුගමනය කරන මේ ප්‍රතිපත්ති කියන්නේ මොකද්ද? අනාගත අතීතේ පංචස්කන්ධය ගැන එල්ම වඩවලන් නැති එකයි අනාගතය ගැන ප්‍රාර්ථනා නොකරන එකයි හැම මොහොතකම විදර්ශනානුකූලව අනලස්ව මරණය දැන් ඒ කියලා ඉති ගත කිරීම. එහෙම ප්‍රතිපත්ති රකින්නවාද ඒ ජීවිතය යොස්සනවා. මේ විශ්වවිද්‍යාලය මම මේ වගේ උපදේශ අහලා නැහැ. ඒකට දරන්නේ නැහැ. දරනවා කියන වගේ තමයි අහක් කියන්නේ. මේ අවස්ථාවේදී මේ එජුකේට් මේ විශ්වවිද්‍යාලෙන් බුදුරජාණන් වහන්සේ කියලා තියෙනවා මේ චන්දන මේම දිව්‍ය පුත්‍රයෙක් ඇවිල්ලා මගේ මෙහෙම ඇහුව මම කොහොමද දන්නේ නැහැ කියලා. නමුත් මට යා කියලා ගියා මේක පිළිපදින්න කියලා. මේක ඉගෙන ගන්නන්න කියලා. ඒ අවස්ථාවේදී බුදුරජාණන් වහන්සේ තොපට මේ පණිවිඩයේ කිව්ව දිව්‍ය රාජයා අඳුනනවා කියලා. චන්දන බුදුරජාණන් වහන්සේ හොඳට අඳුනනවා. මේ චන්දන කියන දිව්‍ය පුත්‍රයා යමක් බුදුරජාණන් වහන්සේගෙන් දේශනාවදී අහනකොට හොඳට මුල මැද අග හොඳට සවන් දීලා අහන්නේ. ඒ නිසා ඔහු කියන පිළිවෙත හරිය විදිහට අනුගමනය කරන්න කියනවා. ඒ අවස්ථාවේදී මේ විශ්ව බුදුරජාණන් වහන්සේගේ ජීවිතනම මට කියා දෙන්න මේ විදිය. බුදුරජාණන් වහන්සේ අර ඉස්සර මම කිව්වේ අතීත පංචස්කන්ධය අනුගමනය නොකරන අනාගතයේ මේ පංචස්කන්ධය ප්‍රාර්ථනා නොකරන අද මරු ඒ කියලා විදර්ශනා වඩන විනීය සංතෝ වඩන ඒ ටික තමයි මේ බද්ධේ කරද්ද කියලා කියන්නේ. මේකයි සූත්‍රය. දැන් අවස්ථා හතරක් තිස්සේ විකාශනයේන මේ සූත්‍රයේ සම්පූර්ණ අර්ථය ගන්නවා කියන්න මේ සිංහකට වඩා පැහැදිලි වෙන විදිහට මුළු බුද්ධ ආගමේම අපිට කියන කාරණයක් තමයි මේ වෙනස් විදිහින් කියන්නේ. දැන් බලන්න කියනකොට ඔය සාමාන්‍ය හිතල බලන්න සාමාන්‍ය ප්‍රඥා සූත්‍රය හැමතිස්සෙම කියන සාමාන්‍ය ප්‍රත්‍යඥ ආර්ය මාර්ගය ගන්නෙ නැති ආර්ය දේශනා අඳුරා ගන්න අමාරු සාමාන්‍ය ප්‍රත්‍යඥ පුද්ගලයා තමයි මේ බද්ධේ කරන්නේ වඩන්නේ නැත්තේ. ඒකට සාමාන්‍ය පුද්ගලයා මේ ඉන්ද්‍රියන් හයෙන් ගන්න ආස්වාදය එනතර තොරතුරු පංචස්කන්ධයෙන් ක්‍රියාත්මක කරලා ජීවත් වෙන්නේ කොහොමද? දැන් පොඩ්ඩක් කල්පනා කරලා. කොහොමද ජීවත් වෙන්නේ? ඉන්ද්‍රියන් හයෙන් අපි තොරතුරු ගන්නවානේ. ඒ කිව්වේ අත කන නාසය ගන්නවනේ චක්කු සෝත ගාන ජීව කාය මන. මේවෙන් අපි තොරතුරු ආරම්භයේ තොරතුරු මොකද වෙන්නේ? මේ තොරතුරු ගත්ත හැටිය අපි මුලින් මේ තොරතුරු වින්දනය කරනවා. වේදනා අපේ
පංචස්කන්ධයට කොටස් පහක් වෙන ඒ පහෙන් තමයි මේ තොරතුරු දියාම්ම කෙරෙන්නේ. වර්ධනය වෙන්නේ. තොරතුරු ලක්ෂර පස්සේ තොරතුරු මොකද වෙන්නේ? අපි මුලින්ම වින්දනය කරන වේදනා ස්කන්ධය. වින්දනය කිරීම පළවෙනි අවස්ථාව. දෙවෙනි අවස්ථාව ඒක අපි හඳුනා ගන්න සංඥා ස්කන්ධය කියන්නේ ඒක. හඳුනා ගන්න අවස්ථාවේදී අපි ඒක වටිනාකමක් දීලා ඒ බාර ගන්නවාද ප්‍රතික්ෂේප කරනවාද ඒ වගේ අවස්ථාවක එනවා. ඊට පස්සේ සංස්කාර හදා ගන්නවා. සංස්කාර කියන්නේ මනසින් කිසියම් දෙයක් සකස් කරන ඉස්තරයන්. ඊට පස්සේ විඥානය. දැන් මේක තමයි සාමාන්‍ය ප්‍රත්‍යඥ ආදී මාර්ගයේ ධර්මති බුද්ධයාගේ ජීවන මාර්ගය. මොකද ජීවන මාර්ගයේ ඉන්ද්‍රයන් හයෙන් ලබා ගන්න තොරතුරු පංචස්කන්ධේ ක්‍රියාත්මක වීමෙන් ඒවා ඇතයි කියලා හැඟීමකින් ඒවෙන් සංස්කාර සත්‍යවල ඒ අනුව ජීවත් වෙනවා. මේක තමයි ආර්ය මාර්ගයේ නොදැනගත් මිනිහා ජීවත් වෙන මාර්ගය. ඒකට අපි කියනවා කන්වෙන්ෂනල් ලයිෆ්. සම්ප්‍රදායික ජීවිතය කියලා. දැන් බලන්න මේ දැන් බුදුන් කාලේ සමත භාවනා වැඩි ආලාර කාලාම උද්දකාරා වගේ ශ්‍රමණයන් මොකක්ද අනුගමනය කළේ? ශ්‍රමණයන් අනුගමනය කළේ මේ සම්බන්ධයෙන් මොකක්ද කියන්නේ මේ පින්වතුන්ට දැන් බුද්ධිමත් හිතනවා දැනගන්න ඕනේ. මොකද්ද සමත භාවනා වැඩි එදා ආලාර කාලාම උද්දකාරාම වගේ අය මේ ඉන්ද්‍රියන් හයෙන් ගත්ත රූප වේදනා රූප ශබ්ද ගන්ධ රස ස්පර්ශ පොට්ටබ්බ මේ ටික තියෙනවානේ. ඒ ටික පංචස්කන්ධයේ ලවා ක්‍රියාත්මක කරලා මනසින් ලෝකේ දිවි කර ගන්නට කතක කිසි එකක් තමයි කාමසුකල්ලිකාම සාමාන්‍ය නෙවෙයි. එදා ඒකට විරුද්ධ වෙන තපස් ක්‍රම අනුගමනය කරන ආලාර කාම වගේ ඒ සත්‍ය අනුගමනය කළේ මොකක්ද? ඒක මොකද වටහාගන්න. ඒ සත්‍ය අනුගමනය කළේ අර හයෙන් එන තොරතුරු තියලානේ ඒ තොරතුරුම් මඩලා ඒක ගන්න නැතුව ඒ තොරතුරු ගන්න නැතුව සිත සබා ගන්න උත්සාහ කරලා ඒක තමයි සමත භාවනාව. සමත භාවනාවෙන් අවසානයේ ගියා නේව සංඥා නා සංඥා තත්ත්වයට ගියා. එහෙමත් නැත්නම් ඉතේ ගියාට යනවා නම් වේදිත නිරෝධය. ඒ කියන්නේ සම්පූර්ණ එන සංඥාව ඇත්තම නැති තත්ත්වයකට අපේ අවස්ථාවේ කියන්නේ සත්‍ය ජීවන. එතකොට මේ අවස්ථාව පින්වතුනි මේ අවස්ථාව කියන්නේ අර සම්බේ ක්‍රියාත්මක කරලා ඒ තොරතුරු එකක්වත් ගන්න නැතුව ඒව මගහැරලා ඉන්න අවස්ථාව. දැන් ඔය පින්වතුන්ට කල්පනා කරන්න පුළුවන් බුද්ධ මාර්ගය මොකද්ද? අර සාමාන්‍ය ප්‍රත්‍යඥ අනුගමනය කියන්නේ මොකද්ද? මේ සමතෙන් ගියා අනුගමනය කරන්නේ මොකද්ද කියලා. පොඩ්ඩක් කල්පනා කරගන්න. ඒ සමතෙන් මේවෙන් ඉවත් වෙලා ජීවත් වෙච්ච කට්ටිය හරිද? බුදුන් දේශනා කරපු ධර්මය අනුව හරිද? ප්‍රථම කට්ටිය කොහොමද කරන්නේ? සාමාන්‍ය ප්‍රත්‍යඥය ඒ බාර අරන් ඒ අනිත් කට්ටිය ඒවෙන් හිත ඉවත් කරගෙන ඉන්න ක්‍රියා කරනවා. සමත භාවනාව. දැන් බුදුරජාණන් වහන්සේ විදර්ශනා භාවනාවෙන් කිව්ව කථාන්තරේ තමයි මේ සූත්‍රය කියන්නේ. මොකක්ද කිව්ව කතාව? බුදුරජාණන් වහන්සේ අපට දේශනා කළේ මේ ඉන්ද්‍රියන් හයෙන් එන තොරතුරු වලින් මේ තොරතුරු වලට කන් දෙක වහගෙන එහෙම නැත්නම් ඇස් දෙක වහගෙන ඒවායින් තොරව ඒවායින් වෙනලා ජීවත් වෙන්නද එහෙම නැත්නම් ඒවායින් එන දෙයි ස්වરૂපේ බලලා එහි යථා තත්ත්වය අවබෝධ කරගන්න එකද? ඔන්නත තමයි ගැඹුරුම ස්ථාන. විදර්ශනා භාවනාවෙන් අපිට කිව්වේ මේ හයෙන් එන තොරතුරු වලින් ඉවත් වෙන්න කියලාද? එහෙම නැත්නම් මේ ස්වභාවයේ ඇත්ත දැනගෙන එහි නිස්සාරත්වය අවබෝධ කරගන්නද කියන්නේ. ඔක්කොම නිස්සාරත්වය අවබෝධ කරගන්න. තොරතුරු කන්දේ නැතු
ඇතුළත යද්ද එන්නත්නම් තොරතුරු මේ තොරතුරු නිදර්ශනානුකූල විදර්ශන මුත්‍යම් බලනවා. සාමාන්‍ය බැලිමක් නෙවෙයි. මේක බාර විශ්වාසය අවබෝධ කර ගැනීමෙන් මම ලබා ගන්න පුළුවන්. දැන් අවස්ථාව දෙකක් මම කිව්වා. පළවෙනි අවස්ථාව සත්‍යඥ පුද්ගලයේ ආර්ය මාර්ගයේ නොදත් පුද්ගලයේ ධර්මයේ නොදන්න පුද්ගලයේ සාමාන්‍යයෙන් ඉන්දියාවේ එන තොරතුරු පංචස්කන්ධය ලවා ක්‍රියාත්මක කරලා ඒවා අනුව අතීතයේ අනාගතයේ ජීවත් සමත භාවනාවේදී ඉතා තපස් සත්‍ය කලේ මොකද්ද ඒකෙන් ඉවත් වෙන්න බැලුවා. ඒ ඉවත් කරලා තමයි ඒගොල්ලෝ මොක්ෂ මාර්ගෙ ගියේ. බුදුරජාණන් වහන්සේ දැක්ක මේක අදුවා. බුදුරජාණන් වහන්සේ දැක්කේ මේකෙන් ඉවත් කරලා ලැබෙන එක ප්‍රයෝජනයිකවත් නෙවෙයි. කියන්නේ මේක කවදා හරි අපි කියනකො සංඥාවක් නැතුව සම්පූර්ණ නිරෝධාවක් කියකියත් ඒක ඉවරෙච්ච හැටි ආයෙත් එන සංඥාවක් තියෙනවා. ඒ නිසා මේක අවබෝධයෙන් නැති කරගන්න ඕන. අවබෝධයෙන් නැති කිරීම තමයි විපස්සනා මාර්ගයෙන් සුඛියානා මාර්ගකලේ. ඒ අවබෝධයෙන් කියන එකට කිසිම විදිහකින් මේ විදිහමයි ලබා ගන්න තොරතුරු පංචස්කන්ධයෙන් ක්‍රියාත්මක කළා. සිතේ තියෙන දේවල් අතීතය, ඔතිබු අතීතයේ සම්පූර්ණයෙන් අමතක කරන්න ඕන. අනාගතයත් සම්පූර්ණයෙන් අමතක කළා තමයි අපිට අර ටික නැවත නැවත එන්නේ නැති වෙන්නේ. ඊට පස්සේ මේ මොහොතේ එන දේ තියනවානේ. මේ මොහොතේ එන දේ අපි යථා තත්ත්වයේ එන ආකාරයට බලලා මේක ඇති වෙනව නැතුව කියලා අවබෝධ ගන්න ඕනේ. අතීතේ එක්කවෙච්ච ටික තේරම අතෑරලා දානවා. ඒ අතෑරලා දාන්නේ මේ මොහොතේ එනේ ස්වરૂපේ දැක ඒ ස්වરૂපයෙන් තමයි අර වස්තේ ඇතිවෙන්නේ. මේ මොහොතේ දැන් කිසියම් ඉන්ද්‍රිය මාර්ගය අපිට තොරතුරු ඒ තොරතුරු සංස්කාර වෙන හැටි බලා ගන්න පුළුවන් දර්ශනයෙන් බලා ගන්න. මයි අතීතයේ උනේ අනාගතයේ වෙන්නේ ඒකයි කියලා එහි යථා තත්ත්වය දැනගන්න. මෙන්න මේ ටිකයි පින්නතුනි මේ සූත්‍රයෙන් කියන්නේ තාම කිසි දෙයක් මේක කියන්නේ සාමාන්‍ය පුද්ගලයෙක් සංවේදී වෙලා ලොකුට අනුගමනය කරන ත්‍යාගය සම්පූර්ණ විදර්ශනා වර්ධ කෙනෙක් අනුකම්පනයට වෙනස. සම්මතියගෙන විදර්ශනා අනුගමනය කරන කෙනෙක් ඉන්ද්‍රියන් හයේ තොරතුරු ප්‍රත්‍යාව දක්වන ආකාරයයි පංචස්කන්ධේ ක්‍රියාත්මක කරන ආකාරය. එතනින් ආද කිසිම දෙයක් මේ සූත්‍රයේ සම්පූර්ණ කෙරෙහි කරනවා. ඒ මේකෙන් මුතුතුගා සම්බන්ධයෙන් සාකච්ඡා කරන්න. මේකයි සූත්‍රයේ අවස්ථා හතරම කියන්නේ. ගැඹුරට කියන කල්පනා කරන්න මම කිව්ව අවස්ථා තුනක්. අපි කල්‍යාණ මිත්‍රයන්ට එනම් යමු තියෙනවා ප්‍රශ්න යොමු කරන්න ස්වාමීන් වහන්සේට. අවසරයි ස්වාමීන් වහන්සේ. දැන් රූපයක් දැකලා ඒ රූපය හඳුන ගන්නවා. හඳුනගෙන සංකාර වලට යන්නේ නැතුව එතනදිම ඒ ක්‍රියාවලිය නැවතුනොත් එහෙම එතනදී කර්මඵල කර්ම විපාක තියෙන කර්මය රැස් වෙනවාද කියලා වහන්සේ පොඩ්ඩක් විස්තර කරන්න. කර්මඵල ඇති වෙන්නේ නැහැ. කර්මඵල ඇති වෙන්නේ හඳුනා ගැනීම ඇති වෙලා වටිනාකමක් දීලා ඒකට ඇටැච්මන්ට් එක ආවොත්. හඳුනාගම කරන එකම එක්ක ඒකට බැඳීමක් එන්නේ නැත්නම් ද්වේෂයක් ඇති වෙනවා. ඒ තත්ත්වයට නොගිහින් හිටියොත් කර්ම විපාකයක් එන්නේ නැහැ. එතකොට ඒ තත්ත්වයට යනකොට තමන් අනුලාගෙන ඉඳන් මොකද වෙන්නේ කියලා. අනුලාගෙන හිටිය එතනින් ආත් තමන් ඉගෙන යවෙන්නේ නැහැ. එතනින් ආත නොගිහින් හිටිය විවමනාවෙන් පදතරගෙන සමත භාවනාව. එහෙම ඉන්නේ නැතුව මේ තොරතුරු රූප ශබ්ද ගන්න ඉහටි විදර්ශනානුකූල බලයින් එක්කනට මේකේ අර සංස්කෘතිය එන විදිහේ බලන්නේ දැන් ඔබතුමිය අපහම දෙන්නේ තේරුම් ගන්නත් දෙන්නේ නැහැ. සංස්කෘතිය තමයි ප්‍රධාන. කොහොම තේරුම් ගන්න.
තේරුවන් සරණයි ස්වාමීන් වහන්සේ අවසරයි ඔබ වහන්සේ අපේ කන්නාවෙන්ම මේ කියලා තියෙන ධර්ම කරුණු ගොඩාක් මගේ හිතට වැටුණා ස්වාමීන් වහන්සේ බොහොමත් සිද්ධ වෙනවා අර අතීතයේ පිළිබඳව සංස්කාර ගොඩනගා ගන්නට අනාගතයේ පිළිබඳව සිහිනමවන්නේ නැතුව අර වර්තමානයේ කොහොමද ජීවත් වෙන්නේ විදර්ශනා ඥානය වඩන්න කොහොමද කියන එක මේ ධර්මදේශනාවෙන් පැහැදිලි කරලා කියනවා කිව්වා බොහොමත්ම වටිනා ස්වාමීන් වහන්සේ අපි තවදුරටත් මේ පිළිබඳව ගැඹුරින් සාකච්ඡා කරන කටයුතු ගොඩක් වටිනවා කියලා මම හිතනවා ඒ වගේම මේක අදට විතරක් නෙවෙයි ධර්මදේශනාව මත හිතනවා අපිට කීප වරක්ම දැන් කටේකට මාසෙකට වරක් අහන්න වටිනා ධර්මදේශනාවක් පැත්තකින් මත ගොඩාක් මේකට මේ වුණා ඉතින් ස්වාමීන් වහන්සේ මේ අපි දැන් වර්තමානයේ තියෙන පොඩි ගැටලුවක් මේ ඉස්සත් කරන වර්තමානයේ පිළිදි ස්වාමීන් වහන්සේ පොඩි අපි නිරතුරුවම අපිට කන්ට දැන් රූප ශබ්ද ගන්ධ රස ස්පර්ශ තේන් දැනෙන දේවල් වල අනිත්‍යතාවයම සිහි කරක ඉඳීමෙන් අපිට මේ විදර්ශනාවල පහළ කරගන්න පුළුවන් කියන මේ ස්වයං හස්තයෙන් අදහස් කරන්නේ මේ විස්තරය මම විස්තර දෙන්නේ බුදුදා මාර්ගයේ අනිත්‍ය සම්බන්ධ සූත්‍ර ගණනාව වෙනම දේශනා කරලා තියෙනවා. අනිත්‍ය සංඥාව විතර පුදුමේකරාට ඉතාම ඉක්මනින් පුළුවන් ලෝකේ ශූන්‍යත්වය දැකලා නිවන් අවබෝධ කරගන්න කියන මේ සූත්‍රය කියලා කියනවා. අනිත්‍ය සංඥාව. ඒ අනිත්‍ය සංඥාවෙන් අපි සමු රූපයක් ඈත පේනවා. ඈත පේන රූපය ගැන නින්දන එනවා එක්කම සංඥාස්තෙන් අදාගන්න යන්නේ මේ ස්වාමීන් වහන්සේ බොහොම සම්බන්ධ වුණාද? එහෙමයි සම්බන්ධව තමයි. හොඳයි. ඔව් එහෙමයි. එතකොට මම මේ කියන්නේ ආවේ දැන් අපි උදාහරණයක් වශයෙන් ඇහැට රූපයක් පේනවා. ඇහැට රූපේ පෙන්නා රූපේ හඳුනා ගන්න අපිට සංසන්දනය කරලා යන්න පෙර හැම මොහොතකම තමන්ගේ අනිත්‍ය මෙහෙය කරනවා නම් කන්සෙප්ට්ලි අනිත්‍ය මෙහෙය කරලා තියෙනවා නම් ඒ වගේම මේ නිස්සාරත්වය අවබෝධ කරලා තියෙනවා නම් දෙක අපි දන්නවා සම්මාදිට්ඨිය අනුව යමක් නැහැ මේ වෙනස් වීම පමණයි කියනවාගේ දකින්නේ ඒ සම්මාදිට්ඨියට එක්කවලා අනිත්‍ය මෙහෙය කරනවා නම් අපිට අපේ වටිනාකමක් තේන්නේ නැහැ නිස්සාරත්වයේ තේන්නේ වෙනස් වීම පමණයි තේන්නේ නමුත් හොඳට මතක තියාගන්න මේ රූපේ දිහා බලන්නේ නැතුව අපිට විදර්ශනාව ගන්න බෑ සමත භාවනාවෙන් ආනාපාන කාලාම උද්දකාරාම ඒ කච්චි උදාතලේ පුළුවන් තරම් එන දේවල් රද්ද කරගෙන හිතෙන්න නොදී හිතට සමත භාවනාවෙන් කරන්නේ ඒකයි එන දේ දිහා බලලා ගැඹුරට අවබෝධ කරගෙන එහි විස්තරات දකිනවා වෙනුවට ඒක පද කරලා ඉවත් කළා එතනින් කවදාවත් නිවන් දකින්න බෑ හේතුව ඒ සංවේදිත නිරෝධයට ජීව සත්‍යයක් ඉන්නවා ඒ සතියෙන් පස්සේ ආයි නැගිටිනකොට ආයි අරකට වෙනවා. ඒකත් දේශනා කළේ විදර්ශනාවෙන් මේ ඉන්දියා මගින් එන සේරම රූප ශබ්ද ගන්ධ දැකලා ඒ අනිත්‍ය වටහාගෙන ඒවා ඉබේ ඉවත් වෙලා යන්න ඕනේ. ඉබේ ඉවත් වෙච්ච කවදා අපි කරන්නේ අනාගත රූප ප්‍රාර්ථනා ගන්න අපිට නැවත එන්න කියලා ප්‍රාර්ථනා ගන්න ඉබේ වෙන දෙයක්. ඒ තත්ත්වයට අපි ගිහින් නෑ නමුත් ඉතාම ඉහළ මානසික තත්ත්වයයි. ඒක තමයි බුදුදහමෙන් බලාපොරොත්තු වෙන ආර්ය මාර්ගය කියන්නේ. දැන් මාර්ග තුනක් මම කියවා සාමාන්‍ය ප්‍රත්‍යඥ අසුතවත් එනා එකක්. සමත භාවනාව යන එක තව මාර්ගයක්. බුදුදහම අපි යන්නේ අවරෝධයෙන් එන සේරම සංඥා ඉවත් වෙනවා. තේරුවන් සරණයි ස්වාමීන් වහන්සේ බොහොමත්ම මම හිතනවා මේක හරියම වටිනවා අපේ කල්යාණමිත්‍ර සියලු දෙනාටම හැමදාම මේ කල්ගමන කරන්න ප්‍රඥාව දියුණු කරන්න බොහොමත්ම වටිනවා තේරුවන් සරණයි. අවසරයි සම්මාන්ත දැන් වා සඳහන් කළ විදිහට මේ මොහොතේ දර්ශනා වඩන
අත්‍යන්ත ජීවිත සමානතාවකට දැන් ගානකට රූපයක් දිහා බලනකොට රූපයක් චක්කු විඥානයේ තුනේ මෙතන ස්පර්ශය ඇති වෙනවා. එතකොට දැන් එතන අපි ගන්න ඕන සායනාන්ත මෙතන මේ අපි ඇහැට දකින රූපය දැන් තීර රූපේ නෙවෙයි අපි දකින්නේ මේ ඒ අර විඥානයේ රූපයට එකතු වෙන නිසා හිත තුළ ඇති වෙන ඡායාවක් ඒ ඡායාව අපි දකින්නේ. ඒ හේතු නැතුනහම ඒක සම්පූර්ණයෙන් එතන නැති වෙනවා. එතකොට නැවතත් අපි දිහා බලනකොට අලුතෙන් දෙයක් දකිනකොට තිබ්බ දේ නෙවෙයි දකින්නේ. ඒ විදිහේ අවබෝධයක් අපිට ඇති කරගන්න ඕනේ නේද? විදර්ශනාව වඩනකොට මේ අපි ඇත්ත වශයෙන්ම දකින්නේ අහන්නේ මේ කියන දේ නෙවෙයි අපේ සිතතුල මවාගත්ත දේ නේද කියන එක ඒක ඒ වෙලාවෙම ඇති වෙලා අර යම් කිසි සම්බන්ධයක්ම සම්බන්ධ නිරෝධම්ම කියන ඒ ඇතිවෙන ඒ තනසුනේ ඒ වෙලාවෙම නැති වුණා කියලා අපි විදර්ශනා කරන්න ඕනේ සාන්නාව තේරුම් ඒ මම යන්තිම සංජය ධම්ම සබ්බක්ඛ නිරෝධ ධම්ම ඇතිවෙන විට කියනතුනේ ඒ ඇතිවීම ඇතුළත්ව තියෙන එක විනාශයෙන් පුළුවන්. එතකොට එන්නේ ඒකේ මනසේ අර අපිට ගොඩේ තේන කොටම මේක නැති වෙන්නේ අපි දකින්න තත්ත්වයට. දකින්න තත්ත්වයට එන්නේ අනිත්‍ය කියන සංකල්පේ කිලාදහල් කියනවා. අනිත්‍යයේ කොටෙන් කියවන්නේ මේ සිංහතුනේ අපිට බලන්න සුටස් කරදේ. දස්පංගාවද්දේ. ගාමයෙන් කොලයක් වෙනකොට ඒ තත්ත්වේ අපේ හුස්ම දෙක ඔයගේ අවස්ථා ඕන තරම් දැක්වලා තියෙනකොට මෙතන ඇත්ත වශයෙන්ම කිසියම් දෙයක් නැහැ. චලනයක් වෙනස් වීම පමණයි රූපේ, ශබ්දේ, ගන්ධේ, රසේ දිහා බලන අවස්ථාවේදී අපේ ඇලීමක් එක්කදේකට. මේ ඇලීම අපිට හරිම අමාරුයි ඒ ස්ථාවරක සංස්කාරයක් කියන්නේ රූප ටික, ශබ්ද ටික, ගන්ධ ටික, ශබ්ද ටික. අන්න ඒ ටික අපේ මේක ධන කුඩ වගේ බැඳලා තියෙනවා. ඒ ටික සම්පූර්ණයෙන් ඉවත් කරලා ගන්න. ඒ ටිකෙන් තමයි අපිට අනේ මේක ආයි භාවනා හොඳ නේද කියලා සංකල්ප කරලා සංකල්පණය කරලා වටිනාකමක් දෙන්නේ. මේ මොහොතේ ඉන්නකොට එන්නේ නෑ ඒක නමුත් මේ මොහොතේ අපි ධර්මයේ දැනගන්නකොට අපි කර්ම දැනනවා. සංස්කාර කෝටි ගණන් රැස් කරලා තියෙනවා. මේ කෝටි ගණන්ම අපිටලා tempat කරලා තියෙනවා. සංකෝචෝලේ. එතනින් මේ තම අමාරු නේ. අවසරයි එතන සාවිනහස කියන පොඩ්ඩක් හදිලා ගන්න අපිට අතීතයේ අපි ප්‍රදාගත සංස්කාර කොහොමද අපි ඒ සංස්කාර ඒකට අපි නැති කරගන්න පුළුවන් මේ සංස්කාරයෙන් නැති කරගන්න සම්පූර්ණ ඒ සංස්කාර අපිට දෙන්න ඕනේ. ඒකයි ආම කියන්නේ හයෙන් මතකයට එන්නේ මොකද්ද කොහොමද? ඒක මනසෙන් මනෝද්වාරයෙන් අනිත්‍ය හොඳටම මෙහි කරලා කියනවා. ඒකම ඇප්ලයි කරන්න දෙන්නේ. වර්තමානයේදී අපි ඒනකොට ඇත්තටම ඇප්ලයි කරන මේකම ඇප්ලයි කරනවා කියන්නේ ඒකට උදාහරණ මේක අනිත්‍ය මේකෙන් අපි හිතනවා. ඒ ක්‍රමේ තමයි කියන්නේ සමාන මේක. අපිට මේ මොහොනයක් වගේ මේක කොටයි කියන්නේ. මාතෘකාවේ දෙයක් දැන් පස්සේ රසයක් වත්පත්. පොට්ටපත් මේකට කාර්යයෙන්ද දැන් බස් සමන්ගේ තාත්ත නැතිනවා කියනකො තාත්ත නැති වෙන අවස්ථාව අපි කියනවා. මොකද තාත්තෙන් මල්ලයි ළමයින්ගේ මේ අවස්ථාවේ මොනවද කැමති නැහැ. ඔතන කියනවා මේ රසවාදී කලාකාරයෝ කියනවා මෙතන තියෙන ශෝකයෙන් තමයි භාවය. නමුත් අපි අවුරුදු 5ක් විතර ඉගෙනට පස්සේ ඒ තාත්ත නැති වෙන කවුරුන්ගේ කලියක් කියනවා. ඒ කියනකොට ඒක අපි අහන්න ආසයි. ඒ මම කියන්නේ ප්‍රත්‍යක්ෂ නිශ්චිත වෙන එක. එතකොට එතන තියෙන ශෝකය කියන අමුමු බාරේ නෙවෙයි. ප්‍රත්‍යක්ෂ මතකයේ බවපත් අපි අන්නේ එතකොට අපි කියනවා මේ අපිටගේ මොනවද කියන මේ මොහොතේ නිරත් නැති හැම අවස්ථාවකම ඒක අපි කියනවා.
මෙන්න මේ භාණ්ඩක මායාවෙන් වේදෙන බලන්න. අපි උගා කලාකාරයෙක් ලැබෙනවා. කලාකාර අභිප්‍රාය කරන දවසට කියන්නේ ඒකකොට අපි පුළුවන් තරම් බලන්නේ අපි කලාකාරයෙක් කියන්නේ නැති දෙයක කිසිදු මාවන. ඒක තමයි මනෝලෝක. ඒකකොට මේක ගලාට අපි එකට ඇටච් වෙන්න හොඳ නැහැ. සමාජයට ඒ මතලක් නම් වර්තමානයේ තියෙන තත්ත්වය අපිට කියන්නේ ඊට මොකද දෙන්නේ ඒ අතීත කියනවා එනකොටම ඒකත් අර වර්තමානයේ අනිත්‍ය වෙනවා ඒක අතම්පිට වතුනේ එන්නේ නැති වෙන පටන් ගන්නවා ඒ එක්තරා දිනු අවස්ථාවක් හරිමයි සර් අනිත්‍යයට සාකච්ඡාවක් යමු වෙන්න පුළුවන් මම හිතන්නේ සරල වගේ තියුණාට බොහොම ගැඹුරු තැන් මේ දේශනාව තුළ තියෙනවා ඒකෙන්ද මම හිතන්නේ විශේෂයෙන් භාවනා කරන අයට මම හිතන්නේ විශේෂයෙන් ප්‍රශ්න ඇති ඒ සම්බන්ධයම කරන්න හොඳයි අන්තිම ස්වාමීන් වහන්සේ ඔබ වහන්සේ විසින් අද ඊටාම වටිනා ධර්ම දේශනාවක් අපිට සිදු කරා මේ ඔබ වහන්සේට මේ ජීවිතේම චතුරාර්ය සත්‍ය අවබෝධ වෙලා මේ නිර්වාණ සම්පත්තිය නිර්වාණ සෝය ලැබීමට හේතු වාසනා වේවා කියලා මම ප්‍රාර්ථනා කරනවා. මට මේ දේශනාවට සවන් දුන්නාම තේරුනේ කෙටියෙන්ම කියන්නේ අපි මේ වර්තමානයේ සිටිය යුතුයි කියන එකත් මට වැටහුනේ. ඉතින් මෙතනදී මට වැටහෙච්ච ගැඹුරුම දෙයක් තමයි මේ අපි මේ සඳහා සුදුසු මනසක් ඇති කරගත්ත යුතුයි කියන එකයි මට තේරුනේ. ඉතින් මේ සඳහා අපි අදිතාලම දාන්නේ කොහොමද මේ අන්නේ එක ගැන කෙටි විස්තරයක් කරනවා නම් උවහන්සේට ගොඩාක් තේරුම් කොහොම මනස කියන එකට අපි කොහොම කියන වචනේ ගන්න යතුනේ කොහොම කියන වචනේ ඒකෙන් අද කාලේ හැම තැනම තියෙන මේ රිට්‍රීට්මන්ට් වර්ක්ෂොප් කියලා හැම ඒ වගේ කුටීම කොහොම කියන්නේ නැතුව මට කියන්න තියෙන්නේ එදිනදා ජීවිතයේදී සෑම කාර්යයකම යෙදෙනකොට අර අනිත්‍ය කියන සංකල්ප ටික පිටේ තියාගන්න ඒ කියන්නේ පාරයන්කොට මම මේ වාහනේ ටිකට ඒක නෙමෙයි සාස්ත්‍රයෙන් ගන්න ඕනේ මේ කිසිම දෙයක් අල්ලගන්න නරකයි කිසිම දෙයක් පවතින්නේ නැහැ චලනය පිටයි ගහ ලෝකෙ කුටිය තේරම මමත් මාවත් පවතිනවා ඒ කාලේ විශේෂ විදිහට මම ජීවත් වෙනවා විශේෂ ආහාර ගන්නවා විශේෂ විදිහට නැගිටිනවා විශේෂ පැය ගන්න භාවනා ඒකම නන්නේ මගේ පෞද්ගලික මතේ එහෙම පුහුණුවක් නෙමෙයි බුදුන් කාලේ තිබුණ මතකට බලන්න බාහිර සාරිස්සක බාහිර ධර්මයේ තියෙන සත්‍යජාමාති එහෙම තමයි ඒකයි මේකත් තමයි මම ඒකත් ගාසිත නියමකරන කියලා ඒකත් ඒකත් ඉන්නේ දැන් ගන්න මේ කරලා කියන කරේම ඉඳියයි ඒකත් එහෙමයි. ඒ අනිවාර්යෙන් ඔබ ජීව සහායෙන් මේකට විශේෂයෙන්ම පුහුණුවක් නෙවෙයි. ඉතින් සහාය පුහුණුවක් ගන්නනේ. වයසට ආවොත් පුහුණුවක් ගන්නවා මේ කාලේ වයින් මේ කාලේ පහ අයනෝ එලා බලා අන්නේ වගේ පුහුණුවක් තමයි ඉස්සරහින් ඕනේ. කුටීම පුහුණුවක් නෙවෙයි. කුටීම විදියට ජීවන කාලය ජීවත් කරගන්න පුහුණුවක් නෙවෙයි. බොහොම පිං ඒකෙන් ස්වාමීන් වහන්සේ වෙනස් සුබවදිනේ කරන මේ ශික්ෂණයක් ලබා ගන්න ඕනේ. මනසේ ශික්ෂණය ලබා ගන්න. වෙනම ශික්ෂණයකට පාඨමාලාවේ මේක සම්බන්ධතාවයෙන් මුදි අලෝකේ මත දෙන්නේ. මේ බුදුන් වහන්සේ දේශනා කරපු දේ පුහුණුවක් මගින් ගන්නකොට පුහුණුවක් නැතුව ඒක අද ලොකු ප්‍රශ්නයක් සංකෝචය. ඒ ප්‍රශ්නේ ඒ සමහර ජීවත් කෙනෙක් පුහුණුවකින් කවදා රහත් වෙන්න බැහැ කියලා. ඒක රොබෝටික් මෙකැනිකල් ට්‍රේනින් එකක් කියලා. අනිත් අය කියනවා දැන් අපේ උගත් ඒවාගේ බුද්ධාගමේ කියන පුහුණුවක් ගැන කියනවා. දැන් අපි විශ්වපතිය ඉතින් ඕකාර කාලේ කාලයෙන් වැටී ගිය බුදුදහමේ මොනම තත්ත්වයක් කියන්නේ නමුත් අපිට එදා පේනවා බුදුන් කාලේ විශාල වශයෙන් දහස් ගණන් ඒ මොහොතේ රහස් වුණා. උන්කි අර අපිට තියෙන අර අවුරුදු 7 කෙනත් මොකක්ද අර අසින් පියදානකොට සුදු රෙද්ද
තුනා කියලා තුන්න පාර්ථක රජු හරණන් කියන හොදටම තියෙන තාම සරල දෙයකින් තාම සරල දෙයකින් මුළු අපේ ආධ්‍යාත්මය වේදක් වෙන පුළුවන්. අන්න එතකොට අපි දකින්නේ තේම අනිත්‍ය. අවදාන හිතන්න බෑ මේක අපිට කරගන්න බැරි දෙයක් කියලා. මේක අපේ හිතේ නිවන කියනවා. ඒක වැහිලා තියෙනවා. අනිත්‍ය ලැස්තිරකම් ස්වාමීන් වහන්සේ එහෙමනම් මමත් MC ප්‍රශ්නයක් කරන්නම්. ප්‍රශ්නයක් නෙමෙයි අදහසක් වගේ ස්වාමීන් වහන්සේ අත්‍තරම මේකෙදි කියනවා අසුතවත් පුතග්ජනය කියලා මෙතන බුදුහාම මාසේ විශේෂයෙන් සඳහන් කරනවා. එතකොට දැන් අපේ ජෝතිපාල මහත්මයා අහපු සම්බන්ධෙත් එක්කම ප්‍රොසෙස් එක්කම සම්බන්ධ කරගපුවාම හරි පුදුමයි බලපුවාම අපේ සූත්‍ර දේශනා එකිනෙකට එක හැම පැත්තෙම සම්බන්ධ වෙලා වගේ තියෙන්නේ. එතකොට මට මතකයි සබ්බාසෝ සූත්‍රයේ ලෝතර විද්‍යාන් වහන්සේ ආශ්‍රව 7ක් ගැන කතා කරනවා. මේ ආශ්‍රව 7ේදී විශේෂයෙන්ම කියනවා අසුත පුතග්ජනය ගැන. එතකොට අසුත පුතග්ජනය කියන්නේ කවුද කියලා ඒක උන්වහන්සේ ඒකෙදි දේශනා කරනවා. ඒකෙදි විශේෂයෙන් කියනවා අසුත පුතග්ජනය කියලා කියන්නේ බුද්ධ ආදී ආර්යයන් නොදක්නා වූ ආර්ය ධර්මයේ අදක්ෂ වූ ආර්ය ධර්මයේ නොහික්ුණා වූ බුද්ධ ආදී සත්පුරුෂයන් නොදන්නා වූ නොදක්නා වූ සත්පුරුෂ ධර්මයේ නොහික්ුණු සත්පුරුෂ ධර්මයේ දක්ෂ නැති අන්ධබාල පුතක්න තෙනේ මෙනෙහි කළ යුත්තේ මොකක්ද මෙනෙහි කළ යුත්තේ නොකළ යුත්තේ මොකක්දයි නොදෙනී කියලා කියනවා. ඒක නිසා මිත්‍යා දෘෂ්ටියට පහසුවෙන් ගොදුරු වේ කියලා කියනවා. ඒකට මේ සූත්‍රයේ ස්වාමීන් වහන්සේ බලපුවාම ඒකට සබ්දාස්තු සූත්‍රයේ අවසාන වශයෙන් කියන කාරණා 7ේදී අවසානයේ තමයි එන්නේ සමත විදර්ශනාන් ප්‍රහාණය කළ යුතු ආශ්‍රව කියලා එන්නේ. ඒකට පළවෙනි වතාවට කියන දර්ශනය. ඒකට අපි හිතන්නේ අපි මේ ධර්ම දේශනාවලින් විශේෂයෙන්ම අපිට වෙන මහඟු පිටුවහලක් කරනවා මේ දර්ශනය නිසාම අපි මම හිතා සුත්වත් පුතග්ජනෙක් බවට පත් වෙන අසුතවත් පුතග්ජනෙක් බවට පත් වෙන්නේ නෙමෙයි. විශේෂයෙන්ම මොකද අපි දන්නවා සබා ලෝකයේ තියෙන මිනිස්සු අතීත ගැනත් නොසිතන අනාගතය ගැනත් නොසිතන වර්තමානයේ විතරක් ජීවත් වෙන. ඒක නිසා අපි එවැනි පුද්ගලෙක් වශයෙන් නෙමෙයි මේවා ඉදිරියට තියෙන බුදුරජාණන් කියපු බුදුරජාණන් වහන්සේ වදාළපු විදිහට මේ විදර්ශනාවෙන් ජීවුන කරන්න ඕනේ කියන එක මේ ස්වාමීන් වහන්සේ මෙතන කියන්නේ. ඔබ තමයි කියන විස්තරේ හරි. ඒ කියන්නේ අසුතවත් පුතග්ජනය ආර්ය ධර්මයේ දන්නේ නැති පුද්ගලයා සාමාන්‍ය පුද්ගලයා විශේෂඥානිය නැති පුද්ගලයා කියන හැමතිස්සෙම විරාමව සදාන් කරන විශේෂයෙන් මූල පරියාසූත්‍රයේ පතරි කිව්වම අසුතවත් සාමාන්‍ය ජනයා පතරේ තියෙනවා. පුතුමියෙන් මගේ පුතුමිය මගේ ඉඩම කියලා ගන්නවා. නමුත් අනිත් එක්කෙනා ඒ විදිහට ගන්නෙ නැහැ. හැමතිස්සෙම ඒක කියනවා. ඒ කියන්නේ කල්යාණ මිත්‍රයෙක්ගේ අනිත් කොහොමාරි දරුනේ කනට වැටිච්ච නැති එක්කෙන. මම මුලින්ම දැන් මේක කිව්වේ අවස්ථා තුනක්. ඒක දාන්න නැති පුද්ගලයා රජමාර්ගයේ සමත විදියට ගිහින් හොයාගත්ත අර උපකරණා ඉවත්තව කරන් දෙච්චිනා අනිත් ජීව මාර්ගයේ විදර්ශනයේ මාර්ග තුන පැහැදිලිවම පේනවා. ඉතින් ඒ නිසා මෙතෙන්දී ඔය පින්නක කිව්වාගේ හැම සූත්‍රයක්ම දලාගෙන ගිහින් මහමෝධයට වැටෙනවා වගේ මෙතෙන්ට වැටෙන්නේ. දැන් මේක කියන්නේ මේක කියනවා බද්ධක රත්නයේ විදිහ අර්ථයක්. ඒ අර්ථයේ ප්‍රමාණය මූල පරියාය ඔය මදුකින්ක හැම දෙයක්ම ගිහින් අන්තිමට ගලාගෙන ඉන්නේ. ගලාගෙන යනවා කියන්නේ මේ හයෙන් ගන්න තොරතුරු පංචස්කන්ධ සංස්කාර ප්‍රබෝධ පක්ෂීම නතර වෙනවා. හයෙන් ගන්න තොරතුරු පරිදේ ක්‍රියාත්මක වීමෙන් අනිත් ආයතනයකින් බදුනිස්පාදනය කරනවා වගේ සංස්කාර නිපෙවීම නැති වෙනවා. නැති කරේ මුල්‍ය පාදවාලා ඉඳ එන්නේ සංකත ලැබෙන්නේ නැත්නම් අවබෝධයෙන් කියන ප්‍රශ්නේ තියෙනවා. ඊළඟ මාර්ග දිලා අවබෝධයෙන් පමණයි අවබෝධ මෙනෙහි කරන්න ඕනේ. ඒක පුළුවන් නේ මෙනෙහි කරනවා. කිසියම් මූලධර්මයක් ඒ අපිට තමයි සබඳ අපිට මූලධර්මයක් තමයි මොකද්ද? ඇතිවෙනා නැති ඒ ස්කෝප් එක. ඒකෙන් හැමදේම ඒකේ අපිට අපි න්‍යායකට වාල්දීම නෙවෙයි. ඉස්සන්නකක් නෙවෙයි. උන්වන් නෙවෙයි. ඒක නිහිතේ නම් පක්ෂාවත
ගන්නවා. බොහොම පිං ස්වාමීන් වහන්සේ. හොඳයි චන්ද්‍ර මහත්තයා මම හිතන මොකක් හරි කියන්න හදුවා. මම මේ මොකද කියන්නේ දෙන්නේ ඒක සොරණ කියලා දෙනාටම ස්වාමීන් වහන්සේ මේ ධර්ම දේශනා මාලාවම දිහා බලපුවාම මේ පොදු ලක්ෂණයක් තියෙනවා. මම ගියසරේ තව ප්‍රශ්නයකදී ආමිත්‍රෝ මොකක්ද මේ ප්‍රතිපදාව ගැන අහනකොට කියන්නේ කරන්න දෙයක් නැහැ. දැන් මේ මම දැන් මෙතන ජීව අතීතයක් වර්තමානයක් නැති දැනක හැමදේම අපිට ඉන්න පුළුවන් නම් මේ ප්‍රශ්නය ගොඩක් දුරට මේ අපිට ප්‍රගුණ කරගන්න පුළුවන් වාක්‍යයක් මට තේරෙනවා. ඒ වගේම මේ ස්වාමීන් වහන්සේ දැන් අපි මේ කුංචි කාලේ ඉඳන් අපිට මේ ජීවන සංස්කාර පරණේවා පොත්පත් එහෙම බලලා තමයි අපි දැන් මේ ඉස්කෝලේ ගිහිල්ලා ඒවා බලබලා තමයි අපි දැන් මේ ස්ටෑම් වලට ඇවිල්ලා තියෙන විභාග පාස් කරගෙන ඉන්නේ. එතකොට මේ පරණ දේවල් අපිට ගොඩක් ප්‍රයෝජනවත් වෙලා තියෙනවා. දැන් මේ තැනට ජීවත් වෙන්න ඒකට සාමාන්‍යව අපිට දැන් මෙච්චර කල් ආපු ජීවිතේ සම්පූර්ණ වෙනසක් මේ අවස්ථාව එනකොට මේ දැන් මම දැන් මෙතන කියන දෙන්න පෙරලියක් කරගන්න අවශ්‍යතාවය කියලා නේද කියන එකයි මගේ අදහස දෙන්න තමයි. දැන් ඔක්කොම මට තේරුණා දැන් කවුරුත් ප්‍රශ්න අහගෙන මුලින්ම අපි යමක් ඉගෙන ගත්තා නේද? මේ නම් දෙවෙනි පන්තියේ තුන්වෙනි පන්තියේ හතරවෙනි පන්තියේ අපි ආයෙ ඉගෙන ගන්නවා තමයි අපි දැක කරලා බොරු මේක තමයි ආයෙ කියලා. ඒක මතක තියාගන්න රසවෙනි සූත්‍රය. සූත්‍රය කියන්නේ මොකක්ද? දෙවෙනි පන්තියේ අවසාන විභාගයේදී යමක් දැනගන්න තුන්වෙනි පන්තියට පාස් කරනකොට. දෙවෙනි පන්තියේ අගදී ඊටියකට වැඩි වෙනස් මේක තමයි හරියට සෝචාව දැනගන්න. නමුත් ඒ දැනට අපිට පොඩ්ඩක් අන්නේ එහෙම වෙනවා අපිට මේ ගමන යනකොට ඒ ඉනිගම ජීවාගේ සියල්ලම අපේ වෙලාවක් තියෙනවා මට කියන්නේ පොඩි මොහොතේ කියලා අවබෝධය මේක ඔබතුමා කියුවේ බාහිරට හරියට ඒ කියන්නේ උත්තරම් දෙපාර පොතක් පහක් පාදම වෙනවා කියලා එනවා සංස්කාරයක් බවට පත් කරගන්න එපා ඒක අල්ලගන්න එපා තවත් දේවල් වෙන්න පුළුවන් කියලා එකම හරියට පරෙන් නිදීමට අපි කිනා අල්ලගන්න කරනවානේ නමුත් කිනා අල්ලගන්නේ නිවන් දකින්න ඒවත් ගෞරවනීය ස්වාමීන් වහන්සේ එතකොට මෙතන ඉන්න මම හිතන ගොඩක් විවාහක අයත් ඉන්නවා අපිට යම්කිසි උපදේශක් ඔබ තරුණ අයත් ඉන්නවා මැදි අයත් ඉන්නවා වයසක අයත් ඉන්නවා වහන්සේ යම්කිසි විදිහක උපදේශක් දෙත හැකිද විවාහ ජීවිතයක් ගත කරන කෙනෙකුට කොහොමද මේ සියල්ල අතාරින්න කියන කත්තේ ඉන්න ගමන්ම විවාහ ජීවිතයක් ගත කරන්න කියන එක අතාරින්න කියන්නේ භාර්යාවක් එක්ක ඉන්නේ භාර්යාව ඒකකට ගමන් විවාහයනේ ඒකට ෆොටෝ වල දෙන්නේ දෙවි නම් කියන්නේ මාත් ඉන්නවා කියන හැඟීම මට තියෙන බැඳීමයි නතර කරන්නේ න්යායක් නැතුව මේ පංචස්කන්ධයක් කියන්නේ ඉන්නෝනේ මතක තුමාට මේ සෝවාන්ලා නීති විවාදවලට සෝවාන්ලා නීති විවාදවලට සෝවාන්ලා නීති ඉතින් සෝවාන් වෙච්ච පුද්ගල විවාහක ඉන්නවා කියන්නේ ඒක තේරෙන්නේ කීප තත්ත්වයකට ඒක කරාදා තේරෙන තියෙන අත්දැකීම් නෙවෙයි හිතේ තියෙන බැඳීම අයින් වෙන්නේ අපේම අනිත්‍යය කියලා කියනවා. ඒක බාහිර කරගන්න තේරුම් බාහිර දවම් දෙන්නේ නැතුව ඒක මනින් එක ප්‍රශ්නේ. ඒක පොඩේ දෙකම මනසින් ආවෝද කරගන්න ඕනේ මේ මානවීය එක්කෙනා මතයි විශේෂයක් එයාටයි විශේෂයක් සම්පූර්ණ මානවක් කියලා. ඔය සමහරවිට මම කියන ප්‍රශ්නයක් යොමු කරාට මොකද අද ගොඩක් දෙන්න දුස්මාට හොඳ උත්තරයක් දෙන්න මේ තමයි එන්නේ අපේ ඉන්න පන්සල තියෙනවානේ මේ පන්සල හොඳ ලෑන්ඩ්ස්කේප් එකක් තියෙනවා හොඳ සිහිතියක් තියෙනවා පුරාවිද්‍යාත්මක වටිනාකමක් තියෙනවා මෙතෙන්ට දැන් මේ මෑතකදී නම් විවාහයට යෝලා වෙන මිත්‍රෝ මේගොල්ලෝ පොත්වල එන්නේ දැන් මට මේ උදාහරණයක් භාගාල අනුකම්පාවක් තියෙනවා මට තියෙන්නේ ඉතින් නිකන් සතිය වෙනකොට මට බුදුන් මේක ලෝජනේ පස්සේ දේශාවේ සති දෙකේකට නලස්සන දුර දෙනවා මාතර. ඒක තමයි ජීවිතේ තියෙන්නේ. එහෙමයි සාරණ සබත උභාසිත අනේක අප්‍රමාණ ආරෙක්ටින් හොඳයි අපි එහෙමනම් අපි චන්ද්‍රපිරිස් මහත්මියට අපි යමු අපේ යමක් ප්‍රකාශ කරමු. ඒ වගේ තමයි සාමාන්‍යයෙන් මම මට නම් ටිකක් මුස්තෝන් නැද තමයි මේක අහන්න ලැබුණේ ඒක
මට ප්‍රශ්නයක් නැහැ දෙවන් කරලායි. චිත්‍ර රාජපක්ෂ මහත්මිය මේ සංස්කෘත අහලා තියෙනවා අර බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවකයෝ ගැන එක්තරා කෙනෙක් ඇවිල්ලා උන්වහන්සේට කියනවානේ ඔබ වහන්සේගේ ශ්‍රාවකයෝ උදාන ප්‍රධාන දෙන්නේ උත්සයි ඒ ඉතාම ශාන්තයි ඉන්ද්‍රියන්ගේ ඉතාම ශාන්තයි ප්‍රධාන දෙන්නේ ආදී ගාථා කර අතීතඥානසෝතෙන් අපදන්තේ නාගත පච්චුප්පන්නේ යාපෙන්ති තේරවන්නෝ පස්සේ ප්‍රතිචල බුදුරජාණන් වහන්සේට පුරුදු දෙන්නේ උත්සන්නෝ සම්බන්ධ කරගෙන කියලා මතක් වුණා. දැන් කිසි කෙනෙක් අතීතය ගැන මම අතීතය ගැන සෝතෙන් දැක්කම අනාගතය ගැන සිහිනමව නැත්තම් පච්චුප්පන්නේ යාපෙන්ති මතුවෙන මොහොතේ එතන මම හිතේ තවස්සයකදී මම හිතන විදර්ශනා වැඩමින් ජීවත් වෙනවා එවැනි අය වර්ණයෙන් තේන මනෝපසීති වර්ණයෙන් ලක්ෂණ වෙනවා මේ විදිහට කියනවා කියලා ඒ තාත්තන කහලා කියලා ගන්නත් ඒ මේ දෙන්නේ කියන්නේ උගත්ම මේ දේශනාවෙන් අපිට ගොඩක් එක්ස්පීරියන්ස් කරලා දෙන්න තියෙන්නේ ඇත්තටම අපි කලින් දේ මොකක්ද කියන එක ඕනෑම මේ මොහොතේ ජීවත් වෙන එක තේරුම් අරගෙන මේ මොහොතේ ජීවත් වෙන එක මේක කරන්න ඕන කියන එක තමයි බොහොම තුන් තේරෙන්නේ හැමදේම. මේ ඒ ප්‍රශ්නෙට මම මේ තුන්වෙනිට මේ දේශනාව හැම දවසකම මගේ ප්‍රශ්න මගෙන් අහනකොට වැඩක් ඒක අහන්න ඒ තේරුම තෝරන්නට අවුරුදු ඇත්තටම හරි ඉදිරියට අපේ ජීවිත දෙන්න අපේන ඒකේ මොකද පොඩි අපිටනේ ඒ නැත් වැඩි ඉතින් දැන් ඔච්චර නෑ අපි නම් ඉස්සෙල්ලා ඉතන්ද පටන් ගන්නෙම අපි දෙන්න එක්වනව ඒක කියලා කෙලෙස් දෙන්නේ නෑ අපිට එතකොට කෙලෙස් නැත්තම් අපේ මේ ලේදාපුව ඒ චිතෙන් ගන්නෙ ඒ චිතෙන් නැතිකොට ඕක තුලින් කරත් අපේ සෑහලුවේ ඉතින් ඒක මම දන්නවා වෛද්‍යවරයෙක් මේකෙන් ජීව විද්‍යාවෙන්වත් ඒක හරියන්නේ උගමන තමයි ඇත්තෙන්ම මේ අපිට දැන් මේ සාකච්ඡා මාර්ගයෙන්ම තමයි අපිට වැටෙන්නේ මට උනත් වැටුනේ මේ වර්තමානයේ ඇති වෙන සීල පරම්පරාව කොච්චර වැදගත්ද එතනට කොතරම් දුරට අපි යොමුසි මනසිකාරයේ කෙරේ යොමු කරන්න ඕනද කියන එක වැටුනේ ඇත්තෙන්ම මේ සාකච්ඡා තුළින් නැත්තත් අපි ඒ හිතන් යන විදිහට හිතන් ගියා ඒ විදිහට සංස්කාර ගොඩ නැගුවා ඒ යන විදිහට ගියා දැන් අපි අපිට පරිසෝතිගාමී මේ මාර්ගය යනකොට අපිට බොහෝ වැදගත් වෙන ඇත්තට මේ ඔබ වහන්සේ නැවත නැවතත් අපිට මේ කරුණු කියා දෙනවා මේ සංඥා ගැන විශේෂයෙන්ම ඇත්තටම ඉතාම වැදගත් මම හිතන්නේ සමහරක් මට උනත් සමහරක් කරුණු වැටෙන්නේ නැවත නැවත අහනකොට වෙනදාට වැඩිය හොඳට ඒ කරුණු වැටෙනවා දැන් අනේක අප්‍රමාණ වාරයක් තින් ස්වාමීන් වහන්සේ මොකද ඔබ වහන්සේ කිව්වා වගේම මට මතකයි අපි මේක පෙරත් කතා කරා මදුපිටික සූත්‍රයේ මේ කරුණු විශේෂයෙන්ම එකින් වෙන වෙනම අපිට කරුණු පහදලා දුන්නා ඒකම ඒකෙදිම අපි දැනගත්ත විදීන් කියන තැනට එනකොටම තමයි මේ අපි සංස්කාර කියන ගොඩනගන්නේ කියන ස්පර්ශය වෙනකම් වෙන චිත්ත ධාරාව සනිකර නික්ලේශ චිත්ත ධාරාව මේ විදීම කියන තැනින්ම තමයි අපි පටන් ගන්නෙ සංස්කාර ගොඩනගන්න මේ තියෙන භවයේ පටන් ගන්නෙ මෙතෙන් තමයි කියලා අපි තේරුණා. ඉතින් මෙවන් කාරණා අපිට පැහැදිලි කරන බොහෝසේ අනන්ත ප්‍රමාණ ආරයක් තින් සමාහට එකම කරුණ නැවතත් අහන්න පුළුවන් සමාහට බොහෝසේ වෙන ප්‍රතිපත්ති වෙනවද දන්නේ අපි මොකද මේ අලුතෙන් එන අය නැවත සම්බන්ධ කට්ටිය ඒ විදිහටම අහනවා. හොඳයි අපි අනිත් කල්යාණ මිත්‍රන්ට යමු වෙනවා. මම හිතන්නේ මේ පොඩ්ඩක් කවුරුද වෙන්නේ ඒ ඔබතුමාට කිව්වේ මතේ කරන දායකයන් දවසකට ඒගොල්ලෝ තේරම ආ එක ප්‍රශ්න. මොකද හේතුව? සත්‍ය අවබෝධ කර ගැනීම. සත්‍ය එකයි. දැන් අද මේ දේශනා කරන්න පටන් ගන්නකොට මම බොහොම බයකින් පටන් ගත්තා. ඒ කියන්නේ අමාරු වුණාට මට කියන්න ඉස්සරහ. ඒ කියන්නේ එකම දේ තියෙන්නේ.
එකම දේ දැන් මම සාකච්ඡා කරමු. ඒක නිසා මට අද තිබ්බදී ඒකේ අලුතෙන් කියන්නේ එතනත් එන්නේ සංස්කාර හොයාගන්න නැතුව ඉන්න කියන්නේ. ඉතින් මට කියන්නේ ඒකමයි ඔය පිළිබඳව අහන්න තියෙන එකමයි. කාටද අපරාධ එකම කරන්නේ අහන්න පුළුවන්. ඒ කියන්නේ අපි එකතැනකට ආවා කියන එක. සම්පූර්ණ සත්‍යයක් තමයි බොහොම පිං. මම හිතා අපේ සේන මහත්තයට යමක් කියන්න ඇති. සේන මහත්මයා ඒකයි කියන්නේ අද සම්බන්ධයෙන් දේශනාවට පැහැදිලිව තේරෙනවා. උන්වහන්සේගේ දේශනාව අනුව වස්තේරුනේ වර්තමානයේ අපි ඉන්න ඕන කියන එක ඒ වගේම අනිත් දුක්ඛනාත්ම කියන්නේ නිත්‍ය සුඛ කියන එකෙන් පැලකිලා අනිත් දුක්ඛනාත්ම හැටියට ත්‍රිලක්ෂණයෙන් දකින්න පුළුවන්කම තියෙන ඕන කියන එක මම අහන්න කැමතියි. දැන් අපි දැන් භාවනා කරගෙන යනකොට විශේෂයෙන්ම අපිට කියලා තියෙනවා දිට්ඨිමත්තා භවිෂ්‍යති කියන එක පැත්තකින් සාපේක්ෂකින් කියලා තියෙනවා සරාගං වාචිත්තං සරාගං චිත්තං ප්‍රජානාති කියලා කියන්නේ එහෙම සිතක් ආවම ඒ සිත දිහා බලන්නේ සරාගී සිතක් හඳුන ගන්න කියලා. දැන් මේ අතරට දැන් අපි අනිත්‍ය දුක්ඛ අනාත්ම විදියට දකින්න නම් අපි අතෝසම ධ්‍යාන මට්ටමකට තරම් නැත්නම් ගැඹුරු සමාධියක මට්ටමකට සිතපත් කර ගැනීමට අවශ්‍යද? එහෙම නැත්නම් අපි දකින ඒ පටන් ගන්න භාවනා පටන් ගන්න ඒ අවස්ථාවවලදීම අනිත්‍ය දුක්ඛ අනාත්ම හැටියට සිත දකින්න ඒ පුහුණුවක් කරගන්න පුළුවන්ද කියන එක අහන්න කැමතියි. කියලා සර්පයි. මම කියන්නේ උත්තර දෙන්න ටිකක් කල්පනා කරගන්න දැන් බලන්න අපේ මේ ඉන්දියන් 6ටම කිසියම් අරමුණක් එන විටම ඔබතුමා මොකක්ද ඒක එච්චර පහත් අහන්න ඇති බාහනක් කරන ඇතින් ලක්ෂණා එක්කම මොකද දෙන්නේ ස්වාමීනාට ඒ අරමුණක් වෙනකොට ඒක මොකද දැනෙන්නේ ඒක නිත්‍ය සුඛ විදියට තමයි කියන්නේ ඒක ගැන එහෙම කිසි දෙයක් දැනෙන්නේ නැහැ. ඒ කියන්නේ අපි ඒකට යොමු වෙනවා දැන් අත්හරි රසවත් කැමත් දැක්කම ඒක සන්නාසය වෙනවා. ඉතින් ඒකේ නිත්‍ය සුඛ අපි කාටත් ඒ කියන්නේ අපි දර්ශනයෙන් න්‍යායෙන් උපේක්ෂණයට ගිහින් කියනවා. නමුත් ප්‍රායෝගිකව භාවනාවේ ප්‍රඥාවෙන් එතෙන්ට ගිහින්නේ අපි ගිලගෙන කියනවා ආවේග. සෙන්ටර් ඉමෝෂන් එකෙන් අපිට තේමක් දැක්කේ රහයි. ලක්ෂණ දැක්කේ ලක්ෂණයි. ඒ ලක්ෂණයි රහයි කියලා එන්නේ ඒක පවතිනවා කියන මොකද හැංගීමකුත් එක්ක. මේක නැති රහත් දැනගතමයි කියන්නේ. ඒකත් දෙන්න පිළිපදින කරගන්න. කරන්නේ අන්නේ සමාධියව එක්ක වෙන්නේ. එතෙන්ට එනකම් විදර්ශනාවන 100ක් සාර්ථක වෙන්නේ නැහැ. හොඳයි මම හිතන්නේ මේ තවත් අනිත් අයටත් අපි ප්‍රශ්න තියෙනවද කියලා අපි අහන්න. ස්වාමීන් වහන්සේ මොනවාරි කිව්වා කියලා අහනවා වගේ. කියන්නේ රසයි, ලක්ෂණයි, හොඳයි කියන වචනේ මේ එන්නේ තුර තියෙන්න ඕනේ. මේ වචනේ එන්නේ මොකද? අනිත්‍යයට නෑ ඒක නමුත් කියනවා කියලා කියනවා. අනිත්‍යයට මේක තියෙන තමයි සාන්නේ වගේකට බුදුරජාණන් ඒකට එන්නේ. ස්වාමීන් වහන්සේ කියන කතාව සම්පූර්ණ සත්‍යයක්. ඇත්තටම අපි දැන් කල්පනා කරලා බලුවොත් මෙතන ඉන්න කට්ටිය හැමෝටම මේ අත්දැකීම ඇති. අපි අතීතයේ තරමටම දැන් කරුණු කාරණාවට ඇලෙන්නේ නැති බවක් තියෙනවා. යම්කිසි ඒවයි ප්‍රහාණය වීමක් නිකන් මැදීමක් වගේ ගතියක් තියෙනවා. ඒ වුණාට අපේ සම්පූර්ණයෙන්ම නැති වෙලා නැහැ. ඒ වුණාට වෙනදා තරම් ඇලීම් සහ ගැටීම් කියන දේ යම්කිසි මට්ටමකට දුර වෙලා තියෙනවා කියලා මම හිතන්නේ. මට තේරෙන විදිහට නම් එහෙමයි.
මම හිතන්නේ ධර්ම ශ්‍රවණය නිසාම තමයි මෙතනට ඇතුළේ අපේ මේ කාරණේ එක්කම අපිට දැනෙන දරක් තියෙනවා ස්වාමීන් වහන්සේ දැන් මේ කියන කරුණු මතම ඇත්තටම අපි මේ දේවල් ගන්නෙම නැත්තම් හිතට අපේක්ෂා සාගත මේ අවස්ථාවේදී ඉන්න පුළුවන් නම් අර දිත්තේ මත්තන් කියන මතෙන්ම අපි මම හිතන්නේ අපිට මේ කියන දුක්ඛ දෝමනස්යන් අපි නිතරම හිතට එනවා මම දන්නවා අපේ ඇලීම් නිසා දරුවෝ ගැන කල්පනා කරත් විරද ගැන කල්පනා කරත් මේව කොහොමද අපි අපැරලා යන්නේ කියන එක අපිට ගේදොර ඉදකට මේ විශේෂයෙන්ම අපි බැඳගෙන ඉන්න විශේෂයෙන්ම අපේ හිතවත් උන්ට ඉතින් මේවා අතාරින්න කොහොමද කියන තැන තමයි මම හිතන්නේ අපි හැමෝම ඉන්නේ අනිත් ඔක්කොම අතහැරලා ඒ සම්බන්ධ වුණත් උපේක්ෂ සහගත වෙන්න මම හිතන්නේ මේ අනිත්‍ය දුක්ඛ අනාත්ම කියන එක අපි තවදුරටත් වර්ණනය කරගන්න ඕනේ කියන එක තමයි මම දකින්නේ මේ ධර්ම ශ්‍රවණය තුලින්ම මෛත්‍රී කාර්යය දැන් ඔබතුමා පිළිගන්නවා නේද උපේක්ෂාවෙන් ඉතිත් හරි නේද කියලා. දැන් ඒක තමයි ස්වාමීන් වහන්සේ කෙනෙක් ඇහෙන්නේ නැතුව ගියා අපිට. මම හිතන්නේ අද තියෙනවා යම් කිසි බාධාවල් ගොඩක් තියෙනවද? ඔබ වහන්සේ කතා කරන ඇහෙන්නේ නැහැ. ඔව් ස්වාමීන් වහන්සේ විසන්දි වෙනවා මම හිතන්නේ. ඔක් සම්බන්ධ වෙනකන් අයිමත් තියෙනවා. යම් අයට වෙන ප්‍රශ්න තියෙනවා අපි පුළුවන් නම් කියන්න නැත්නම් අපි දැනට අපි ඊට පස්සේ අද සාකච්ඡාව අවසන් කරමු. මම හිතන්නේ අද ගොඩාක් බාධක තියෙනවා මේ. ස්වාමීන් වහන්සේ සම්බන්ධ වුණාද? ඔව් දැන් හොඳයි ස්වාමීන් වහන්සේ. අද ගොඩක් බාධක තියෙනවා හොඳයි. අද මේ දේශුනේ ටික දෙවිවර දේශුනේ තියෙන්නේ. ඒක කියන්නේ හොඳයි ස්වාමීන් වහන්සේ. මම හිතනවා අබේක්‍රම මහත්තයාටත් අපි පොඩ්ඩක් කියමු කතා කරද්දී දැන් අබේක්‍රම මහත්තයා අවසාන වශයෙන් ඔබ වහන්සේට ඔබතුමාට දැම්පේ අදහසක් ඉදිරිපත් කරන්න තියෙනවා. අබේක්‍රම මහත්තයාට එහෙමද දන්නේ අපිට ඇහෙන්නේ කතා කරන එක. හොඳයි ස්වාමීන් වහන්සේ අද එහෙමනම් අපි මම හිතන්නේ අද දවසේ ධර්ම සාකච්ඡා අපි මෙතනින් මම හිතන්නේ අවසන් කරමු. අපි විශේෂ ප්‍රශ්න නැති නිසා අපි මේ සම්බන්ධ දිගටම කතා කරන නිසා ඒකම ඔබ වහන්සේට පුළුවන් නම් මතක් කරන්න අපිට ලැබෙන ඉදිරියේ මොකද්ද අපි සාකච්ඡාවට වාජනය කරන්න කියලා සුදු දේශනාවක් තියෙනවා. පුළුවන් නම් කියන්න අපිට පසු දැනුම් දෙන්න. එහෙනම් මම අත්‍යන්ත සූත්‍රය. මොකක්ද ස්වාමීන් වහන්සේ? අත්‍යන්ත සූත්‍රය. හොඳයි ස්වාමීන් වහන්සේ. හොඳයි අපි එහෙනම් හොඳයි ස්වාමීන් වහන්සේ. එහෙනම් අනේක අප්‍රමාණ වාරයක් පින් ඔබ වහන්සේට මේ ඔබ වහන්සේගේ වටිනා කාලයේ ශ්‍රමය කැප කළ අපි වෙනුවෙන් කරුණාවෙන් මහත් වූ කරුණාවෙන් මේ ධර්ම දේශනාවට සහභාගී වෙනවට ඒකම ශ්‍රවණ සිසුස අන්තර්ජාල රේඩියෝ විකාශන ඔස්සේ මම ඔබ වහන්සේට අප්‍රමාණ වාරයක් පින් දෙනවා. මේ කල්‍යාණ මිත්‍රගේ විශේෂ විරෝපේ කල්‍යාණ මිත්‍රන් වෙනුවෙන් ඔබ වහන්සේට අපි නමස්කාර කරනවා. ඔබ වහන්සේට මේ පින් බලෙන් වහවහ ඒ නිර්වාණ අවබෝධ වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. එනම ඔබ වහන්සේට යොමු වෙනවා මේ සාකච්ඡාව අවසන් කරන්න. ඒක අවසන්යි. මතක් කරනවා තම කමදායි තෝක්ෂයක් අපිටින් සතරන ආරම්භයේදීම දැනුම් තුන මහත්මයේ සාකච්ඡාව දෙන ශ්‍රී ලංකාවේ ඉන්ටර්නෙට් ඒකත් අපිට බැරිලක පාඩුවක් ඒ නිසා අපි අද දින මේ ධර්ම සාකච්ඡාවට සහභාගී එකිනෙකා ජනසකලත් කුසල් එතුමාට අනුමෝදන් වේවා. ඒ කුසල් බලයෙන් එතුමාගේ අවසාන ප්‍රාර්ථනා කරන භෝධියකින් මුතුන් නිවන් සුව වරෙන් හේතු වාසනා වේවා ප්‍රාර්ථනා කරමු. සාදු කියලා කියන්නේ සීලවන්තං ගෝවන්තං පුඤ්ඤක්ඛිතං මනුෂ්‍යං දෙවියන් මහලස්සං උත්පත්තිස්සං නමං සාදු සාදු. හොඳයි. එහෙනම් තෙරුවන් සරණයි සියලු දෙනාටම අපි නැවතත් ලබන දෙනාට තෙරුවන් සරණයි සාදු සාදු සාදු. තෙරුවන් සරණයි සියලු දෙනාට. තෙරුවන් සරණයි. තෙරුවන් සරණයි.